ත්‍රස්තවාදීන්ගේ ගුවන් තාක්ෂණය පිළිබඳ තොරතුරු රසක් හෙළි කර ගැනීමට මේජර් ජෙනරාල් ජගත් දයස්ගේ නායකත්වයෙන් යුත් 57 වන සේනාංකයේ රණවිරුවන් සමත් වුණා. පුදුකුලිරිපු ප්‍රදේශයේ සෝදිසි මෙහෙයුම් කළ 572 බලසේනාවේ 11 වන කාලතුවක්කු රෙජිමේන්තුවයි මෙම තොරතුරු හෙළි කරගත්තේ. ත්‍රස්තවාදීන් ගුවන් තාක්ෂණය භාවිත කළේ කෙසේද, ඔවුන්ගේ ඉදිරි සැලසුම් සකස් කර තිබුණේ කෙසේද ආදී විශේෂ තොරතුරු රසක් හෙට දින අපගේ රාත්‍රී 7 ප්‍රවෘත්ති විකාශය තුලින් බලාපොරොත්තු වන්න. නන්දිකඩාල් කලපුවේ මොයකට සහ වඩුවාකල් ප්‍රදේශයේ බලය යලිත් තමන් සතු කර ගැනීමට LTTE ත්‍රස්තවාදීන් දරු උත්සාහය සම්පූර්ණයෙන්ම ව්‍යර්ථ කිරීමට 59 වන සේනාංකයේ රණවිරුවන් සමත් වුණා. 59 වන සේනාංකයේ රණවිරුවන් නන්දිකඩාල් කලපුව තරණය කර ඉදිරියට මෙහෙයුම් ක්‍රියාත්මක කිරීමත් සමග LTTE ත්‍රස්ත සංවිධානය තුළ ඇතිව ඇත්තේ දැඩි නොසන්සුන්කාරී ස්වභාවයක්. කලපුවේ මොයකට අහිමි වීම ත්‍රස්තයන්ට දැරිය නොහැකි පාඩුවක් බවට පත්ව ඇති බව මෙවැනි ප්‍රහාර වලින් පැහැදිලි වෙනවා. මරාගෙන මැරෙන බෝට්ටු 4ක් උපයෝගී කරගනිමිනුයි ත්‍රස්තවාදීන් මෙම ප්‍රහාරය ආරම්භ කළේ. සුළු මොහොතකින් මරාගෙන මැරෙන ත්‍රස්තවාදීන් ගොඩබිම් තීරයේ දිගේද පැමිණීමට උත්සාහ දරුවා. යුද මුක්ත කලාපයේ සිට ත්‍රස්තවාදීන් කාලතුවක්කු ප්‍රහාරද එල්ල කළේ මෙම මෙහෙයුමේ වාසිය සියතට ගැනීමට විය යුතුයි. ඒත් බ්‍රිගේඩියර් ප්‍රසන්නද සිල්වාගේ අනදීම යටතේ ශනිකව ක්‍රියාත්මක වූ රණවිරුවන් එල්ල කළ ප්‍රබල ප්‍රතිප්‍රහාර හමුවේ ත්‍රස්තවාදීන්ට කරගත හැකි යමක් වූයේ නැහැ. 6 වන ශ්‍රී ලංකා පාබල සහ 21 වන සිංහ රෙජිමේන්තු රැඳී සිටි වෙරළ තීර ආසන්නයේදී මුහුදු කොටි යාත්‍රා දෙකක් විනාශ වී ගියා. තවත් එක් යාත්‍රාවක් වෙරළ තීරයේ අතහැර දමා අනෙක් යාත්‍රාවෙන් ත්‍රස්තවාදීන් පලා ගිය බවයි යුද හමුදා නිලධාරීන් පැවසුවේ. වන්නිකරය හා උතුරු ප්‍රදේශයේ LTTE ත්‍රස්තවාදීන්ගෙන් නිදහස් කර ගැනීම සඳහා ආරම්භ කළ මේ මානුෂීය මෙහෙයුමේදී ප්‍රථම වතාවට මල්ටිබැරල් රොකට් ලෝන්චරයක් අත්අඩංගුවට ගැනීමට යුද හමුදාව අද සමත් වුණා. බ්‍රිගේඩියර් ශවේන්ද්‍ර සිල්වාගේ නායකත්වයෙන් යුත් 58 වන සේනාංකයේ 9 වන ගැමුණු හේවා බලඇණිය රණවිරුවන් කාර්යාමුල්ල වයිකාල් ප්‍රදේශයේදී LTTE ත්‍රස්තවාදීන්ට දරුණු ප්‍රහාරයක් එල්ල කිරීමෙන් අනතුරුවයි මෙය අත්පත් කරගත්තේ. ඊයේ රාත්‍රියේදී ත්‍රස්තවාදීන් මෙම අවියෙන් රණවිරුවන්ට පහර දී තිබෙනවා. බැරල් 6කින් සමන්විත මේ මල්ටිබැරල් අවිය ත්‍රස්තවාදීන් නිසැක වශයෙන්ම විදේශයකින් ආනයනය කළ තිබෙනවා. කිලෝමීටර් 8ක් පමණ දුරට මෙයින් ප්‍රහාර එල්ල කිරීමට හැකිවීම විශේෂත්වයක්. රණවිරුවන් උපක්‍රමශීලීව මෙම ප්‍රදේශයට ඇතුළු වී ප්‍රහාර එල්ල කිරීමත් සමගම මල්ටිබැරල් අවියේ ක්‍රියාකරුවන් හා සහායකයන්ද මිය ගියා. පුදුමාතලන් ප්‍රදේශයට ප්‍රාණපකරුවන් නිදහස් කර ගැනීමට 58 වන සේනාංකයේ රණවිරුවන් ඇතුළු වීමට පෙර හා එයින් පසුවද යුද මුක්ත කලාපයේ මහ ජනතාව අතර තබා ගනිමින් ත්‍රස්තවාදීන් ප්‍රහාර එල්ල කළ ප්‍රධාන අවියක් වන්නේ මෙයයි. මේ අතර ත්‍රස්තවාදීන්ගේ ප්‍රාණපයේ සිටි තවත් සිවිල් වැසියන් පිරිසක් නිදහස් කර ගැනීමට 58 වන සේනාංකයේ රණවිරුවන් අද සමත් වුණා. කුඩා දරුවන්, කාන්තාවන් හා පිරිමි අය කිහිප දෙනෙකු මේ අතර සිටිනවා. ත්‍රස්තවාදීන්ගේ වෙඩි ප්‍රහාර මැද්දේ මරණ බියෙන් පලා මේ පිරිසට ප්‍රථමයෙන්ම රණවිරුවන් ආහාරයෙන් සංග්‍රහ කළා. ඔවුන් කියා සිටියේ ත්‍රස්ත ග්‍රහණයෙන් පැන යාමට උත්සාහ දරන සියලු දෙනාට LTTE වෙඩි තබන බවයි. අවසන් බිම්කඩට කොටු වී සිටින LTTE ත්‍රස්තවාදීන්ගේ සියලු යුද උපකරණ යුද හමුදාව අතට පත්වෙමින් තිබෙනවා. ඒ LTTE අවසානයට ළඟා වෙමින් තිබෙන බවට සාක්ෂි ඉදිරිපත් කරමින් අද දිනේද වන්නි මානුෂීය ක්‍රියාන්විතයේ අවසන් අධියරේ යෙදී සිටින යුද හමුදා බටපිරිස් තම ඉදිරි ආරක්ෂක ප්‍රදේශයන් පුළුල් කරගත්තා. ඒ ත්‍රස්තවාදයට හසු ඇති කුඩා බිම්කඩ තවත් කෙටි කරමින් 53 වන සේනාංකයේ 6 වන ගජබා රෙජිමේන්තුව A35 ප්‍රධාන මාර්ගයේ බටහිර බිම් තීරුවෙන් තවදුරටත් ඉදිරියට ගමන් කරමින් තීරණාත්මක ජයග්‍රහණයක් ලබා ගත්තා. ඒ මෙතෙක් යුද හමුදාව අතටපත් වූ විශාලතම මරාගෙන මැරෙන මුහුදු කොටි යාත්‍රාව අත්පත් කරගනිමින් දශක 3ක් පුරාවටම උතුරේ ජනතාවගේ විමුක්තිය වෙනුවෙන් LTTE සිදු කළ දෑ මේ ඔබට දක්නට ලැබෙන්නේ. මේ ආකාරයෙන් වූ දැවැන්ත මරාගෙන මැරෙන බෝට්ටුවක් පුපුරා යාම තුලින් සිදුවන විනාශය
අමුතුවෙන් පැහැදිලි කළ යුතු නැහැ. LTTE දශක 3ක්ම පෝෂණය කළ රාජ්‍ය නොවන සංවිධාන ඇතැම් විදේශීය රටවල විශේෂඥ දැනුමෙන් සහ මූල්‍ය ආධාර යටතේ LTTE සිදු කළේ මේ ආකාරයෙන්ම යුදමය අතින් ශක්තිමත් වීම. ගුවන් සංක්‍රමණික බලසේනාව යටතේ අත්පත් කරගත් මෙම මරාගෙන මැරෙන යාත්‍රාව අඩි 55ක් පමණ දිගයි. විශේෂ හැඩයකින් යුත් මේ යාත්‍රාවට අධික වේගයකින් ගමන් කළ හැකි. අශ්වබල 500ක පමණ බෝට්ටු එන්ජිමක් මෙම මරාගෙන මැරෙන යාත්‍රාවට සවි කර තිබෙන්නේ. පුපුරන ද්‍රව්‍ය සහ ක්ලේමෝ බෝම්බ විශාල ප්‍රමාණයක් මෙහි තැන්පත් කරලා. ඒ අනුව LTTE මහා විනාශයක් මෙම මරාගෙන මැරෙන බෝට්ටු නිෂ්පාදනයෙන් සැලසුම් කළ බව පැහැදිලි. කුමන ශක්තියක් ඒ තුලින් LTTE ගොඩනගා ගත්තද අද ඉතිරිව ඇති බිම්කඩ සැලකීමේදී ත්‍රස්තවාදයෙන් නිදහස් රටක අනාගත අරුණාලෝකය ඇරඹෙමින් තිබෙන බව සනාථ වනවා. ඒ අනුව උතුරේ අහිංසක ජනතාවගේ අවාසනාවන්ත කාලය නිමා වෙමින් තිබෙන්නේ. යුද හමුදා සේනාංක 3ක් මේ මහා ස්වර්ණමය ජයග්‍රහණය ලබා ගන්නට සටන් පෙරමුණට පිවිසිලා. ඒ 35 ප්‍රධාන මාර්ගයේ බටහිර බිම් තීරුවේ මේජර් ජෙනරාල් කමල් ගුණරත්නගේ නායකත්වයෙන් උත් 53 වන සේනාංකයේ යටතේ 8 වන කාර්ය සේනාංකය මෙහෙයුම් දියත් කරනුයේ. ඒ 8 වන කාර්ය සේනාංකාධිපති කර්නල් රයිප්‍රියගේ අධීක්ෂණයෙන් ගුවන් සංක්‍රමණික බලසේනාවට අයත් යුද හමුදා ඒකක මීට දායක වී සිටින්නේ. ගෙවි ගිය දින කීපය තුළ LTTE රහසිගත වැඩපිළිවෙල රැසක් හෙළි කරගන්නට යුද හමුදාව සමත් වුණා. ඔවුන්ගේ අවියායුධ රැසක්ද යුද හමුදාව අත්පත් කරගත්තා. ඒ අනුව ඊලාම් සිහිනේ අවසන් කුඩා බිම් කඩටද LTTE කොටු කරගන්නට අද යුද හමුදාව සමත් වෙලා. මේ ආකාරයෙන් LTTE ඊනියා ඊලාම් රාජ්‍ය සිහිනය මුළුමනින්ම බිඳ දමන්නට යුද හමුදාව සමත් වෙලා. කමිල් ආනන්ද උපාලි සමරකෝන් සමගින් මම සුජිත් විතානපතිරණ කරෙය මුල්ලි වයිකාල් ප්‍රදේශයේ සිට